ඔළුව කියනවා. අනේ අපේ සානකට තද හිසේ කැක්කුමක් ඇවිල්ලා. සානකේ පාටියට පොළු නම් තියන්න එපා, කොල්ලෝ ඔක්කොම එනවා කියලා තියෙන්නේ. හොඳේ කොහොමටද බං උඹට පහට විතර කෝල් එකක් දීලා මතක් කරන්නම්. මේ මොකද මේ මේක ගන්න? ඈ? මේක ගන්න. ඕක නෙවෙයි මනුස්සයෝ ෆෝන් එක. මොන ෆෝන් එක? ඔය රින්ග් වෙන්නේ? මට ඇහෙන්නේ නෑනේ. ඔය ෆෝන් එක රින්ග් වෙනවා ඇහෙන්නේ නැද්ද? ආ රෝං නම්බර් එකක් වෙන්නේ නැති. නම්බර් එක බලන්නේ නැතුව කොහොමද රෝං නම්බර් කියන්නේ? අදත් මොකක් හරි හොර ගමනක් දාගත්තද? නෑ නෑ පිස්සුද? එහෙනම් ඕක ආන්සර් කරන්න. ලවුඩ් ස්පීකර් දාන්න. ලවුඩ් ස්පීකර් දාන්න. රෝං නම්බර් එකක් වෙන්නේ නැති. වැදිලා නැවතිච්ච ෂුවර් එකට ෂුවර් එකට කොහේ නැටිච්ච එක් වෙන්නේ. මේ කියවිල්ල මගේ ඔළුව කැක්කුමක් වැඩි වුණා. පොඩ්ඩක්වත් ගුණයක් නැති මනුස්සයෙක්. මේක කියන්න. මොකද්ද මේ? I excite fast. මේ මොන විකාරයක්ද මේ? මම ගන්න කෝල් එක. නෑ මං ගන්න මං ගන්න මං ගන්න. හෙලෝ. ලවුඩ් ස්පීකර් දාන්න. හෙලෝ මේ මේ මගේ වයිෆුත් ළඟ ඉන්නවා. මේ රෝං නම්බර් එකක් නේද? අම්මට රුචේත ළඟ ඉන්නවද? ඔව් මේ රෝං නම්බර්. මං කිව්වේ රෝං නම්බර්. ඈ? හෙඩ් ෆාස්ට් එක ළඟ තිබ්බ හින්දා නූලෙන් බේරගත්තා. Free drinks in the house. ඔළුව කියනවා. අනේ අපේ සානකට තද හිසේ කැක්කුමක් ඇවිල්ලා. සානකේ පාටියට පොළු නම් තියන්න එපා, කොල්ලෝ ඔක්කොම එනවා කියලා තියෙන්නේ. හොඳේ කොහොමටද බං උඹට පහට විතර කෝල් එකක් දීලා මතක් කරන්නම්. මේ මොකද මේ මේක ගන්න? ඈ? මේක ගන්න. ඕක නෙවෙයි මනුස්සයෝ ෆෝන් එක. මොන ෆෝන් එක? ඔය රින්ග් වෙන්නේ? මට ඇහෙන්නේ නෑනේ. ඔය ෆෝන් එක රින්ග් වෙනවා ඇහෙන්නේ නැද්ද? ආ රෝං නම්බර් එකක් වෙන්නේ නැති. නම්බර් එක බලන්නේ නැතුව කොහොමද රෝං නම්බර් කියන්නේ? අදත් මොකක් හරි හොර ගමනක් දාගත්තද? නෑ නෑ පිස්සුද? එහෙනම් ඕක ආන්සර් කරන්න. ලවුඩ් ස්පීකර් දාන්න. ලවුඩ් ස්පීකර් දාන්න. රෝං නම්බර් එකක් වෙන්නේ නැති. වැදිලා නැවතිච්ච ෂුවර් එකට ෂුවර් එකට කොහේ නැටිච්ච එක් වෙන්නේ. මේ කියවිල්ල මගේ ඔළුව කැක්කුමක් වැඩි වුණා. පොඩ්ඩක්වත් ගුණයක් නැති මනුස්සයෙක්. මේක කියන්න. මොකද්ද මේ? I excite fast. මේ මොන විකාරයක්ද මේ? මම ගන්න කෝල් එක. නෑ මං ගන්න මං ගන්න මං ගන්න. හෙලෝ. ලවුඩ් ස්පීකර් දාන්න. හෙලෝ මේ මේ මගේ වයිෆුත් ළඟ ඉන්නවා. මේ රෝං නම්බර් එකක් නේද? අම්මට රුචේත ළඟ ඉන්නවද? ඔව් මේ රෝං නම්බර්. මං කිව්වේ රෝං නම්බර්. ඈ? හෙඩ් ෆාස්ට් එක ළඟ තිබ්බ හින්දා නූලෙන් බේරගත්තා.